අයවන් හරි අපි ප්‍රවාහනය හා සැපයුම් සේවා කියන පාඩම් එකකේ මුල කොටස් ටික කියන්නේ ප්‍රවාහනය සම්බන්ධ මුල කොටස් ටික පිළිබඳව අපි සාකච්ඡා කරලා ඉවරයි. නරුවනේ. අපි කතා කළා මේ වෙනකොට අපි සාකච්ඡා කරලා තියෙනවා ප්‍රවාහනය කියලා කියන්නේ මොකක්ද? ඒ වගේම ප්‍රවාහනයේ තියෙන මූලිකාංග මොනවද? මාධ්‍ය බලය පර්යන්තය වගේ දේවල්. ඒ වගේම විවිධ ප්‍රවාහන ක්‍රම පිළිබඳව අපි සාකච්ඡා කළා. ඒ විවිධ ප්‍රවාහන ක්‍රම වලින් අපි කතා කරන්න ඕන මහා මාර්ග ප්‍රවාහනය පිළිබඳව, දුම්රිය මාර්ග ප්‍රවාහනය පිළිබඳව, ගුවන් ප්‍රවාහනය පිළිබඳව සහ විශේෂයෙන්ම ජල ප්‍රවාහනය පිළිබඳව. මෙන්න මේ ප්‍රවාහන ක්‍රම ආශ්‍රිතව තියෙනා වූ වාසි අවාසි ලක්ෂණ මේවායි තියෙන නව ප්‍රවණතාවයන් පිළිබඳව අනිවාර්යෙන් ළමයට අවබෝධයක් කියන එක තියෙන්න ඕනේ. එතකොට දැන් අපි අද අපේ මාතෘකාව පටන් ගන්න මගී ප්‍රවාහනයේ සම්බන්ධයෙන් තියෙන ප්‍රශ්නකින් තමයි අපි සාකච්ඡා කරන්නේ පිටුවංක 9. ඒකේ අපෙන් අහනවා මොකද මගී ප්‍රවාහනයේ විධිමත් කිරීමට ඔබට කළ හැකි යෝජනා මොනවද කියලා අහනවා. දැන් මගියෝ විදියට ඔයගොල්ලෝ දන්නවනේ අපි මගියෝ නෙමෙයි ඇත්තටම බස් රථයකට දුම්රිය කෙනෙක් ගහම දුගියෝ වගේ තමයි අපි යන්නේ. හරි. තියෙන තරම් මේ බස් රථ සේවකින්ගෙන් බැනුම් අහගෙන මිනිස්සුන්ගෙත් අඩත් එට්ටම් විදගෙන අඩු පහසුකම් යටතේ තමයි ඉතින් අපි ගමනාගමන පහසුකම් ලබන්නේ. දැන් අපි විශේෂයෙන්ම ওই චිත්‍රපටියක් එහෙම බලනකොට යුරෝපීය රටක චිත්‍රපටියක් එහෙම බලනකොට අපිට පේනවා මේ බස් රථවල දුම්රිය වල තියෙන තත්ත්වය කොයි වගේද කියන එක. නේ? ඉතින් ටිකක් වැඩි ගාස්තුවක් ගත්තත් ඒගොල්ලෝ ප්‍රවාහන සේවාව කියන එක උපරිමයෙන් ලබා දෙන. ඒතකොට මිනිස්සු කවදාකවත් ඒ රටේ විශේෂිත අවශ්‍යතාවයක් නැත්තම් ඉතින් පෞද්ගලික වාහනයක් භාවිතා කරන්න හිතෙන්නේ නැතුව ඇති මිනිස්සුන්ට. ඒ කියන්නේ පෞද්ගලික වාහන භාවිත කරනවා විවිධ කාරණාවලදී. පුළුවන් තරම් ඒගොල්ලෝ පොදු ප්‍රවාහන සේවාව භාවිතා කරන්න ඒගොල්ලන්ට අවස්ථාවක් තියෙනවා. ගෙදර වාහනයක් තිබිලා. අපේ පැතිවල මිනිස්සු නම් අපේ මේ රටේ මිනිස්සු ගොඩක් වෙලාවට වාහනයක් ගෙදර තියෙනවා නම් පෞද්ගලික වාහනයක් මේ ගෙදර තියෙනවා නම් ඒ කියන්නේ ඇත්තටම පොදු ප්‍රවාහන සේවාව පාවිච්චි කරන්න තියෙන අවස්ථාව අඩුයිනේ. නමුත් ඒ රටවල ඇත්තටම පෞද්ගලික වාහනේ යනවට වඩා පොදු ප්‍රවාහන සේවය භාවිත කරන්න මිනිස්සු කැමතියි. මොකද ඒවයි තියෙන පහසුකම් එක්ක. ඉතින් දැන් අපි වගේ දියුණු වෙමින් පවතින දියුණුව අනේ මන්ද දියුණු වෙනවද කියලා. දියුණු වෙමින් පවතින රටකට ප්‍රවාහන සේවාව සම්බන්ධයෙන් ගොඩාක් ලොකු දේවල් ඉතින් දෙන්න බෑ. නමුත් අපිට අත්‍යවශ්‍ය යෝජනා කීපයක් අනිවාර්යෙන් ඉදිරිපත් කරන්න පුළුවන්. දැන් ওই ප්‍රධාන බස් නැවතුම් පළවල් සංවර්ධනය වුණාට මිනිස්සු ගැවසන තැන්වල තියෙන බස් හෝල්ට් එකම සංවර්ධනය වෙලා නැහැ. විශේෂයෙන් පාසලක් ගාමන්ට් එකක් රෝහලක් ඉස්සරහා තියෙන බස් හෝල්ට් එකකට සෑහෙන මිනිස්සු ප්‍රමාණයක් දෛනිකව එක්කහුව වෙනවා. ඉතින් වැස්ස වෙලාවට මිනිස්සු අපමණ තෙමෙනවා. අවුව වෙලාවට කරවි ඉන්නවා. ඉතින් බස් හෝල්ට් ටික හරියට රජයේ මෙදිහත් වීමෙන් හදන්න පුළුවන් නම් ඒක වටිනවා. ඒ වගේම බස් රථවල නිසා දුම්රිය වල තියෙන සුවපහසුභාවය වැඩි කිරීමටත් ඊළඟට තව අපි ගත්තාම ස්ථාවර ගාස්තු ක්‍රමයක් ක්‍රියාත්මක කිරීමටත් නියමිත කාලසටහන අනුව ධාවනය කිරීමටත් ඒ වගේ මගීන්ගේ උපරිම ධාරිතාවයට සීමා පැනවීමටත් ඒ වගේ දේවල් වලට අපිට යෝජනා ඉදිරිපත් කරන්න පුළුවන්. මේ බස් රථවල දුම්රිය වල පොල් පටවගෙන යනවා වගේ නැතුව මේ ටිකක් ඒක අර පිළිවෙලක් තියෙන විදියට හදාගන්න විදිය ප්‍රතිපත්තිමය වැඩසටහන් සම්පාදනය කිරීම තමයි අනිවාර්යෙන් වැදගත් වෙන්නේ. හරි. එමනම් අපි උත්තර ලියමු බලන්න. 9 වෙනි පිටුවේ අහනවා මෙරට මගී ප්‍රවාහනය විධිමත් කරන්න ඔබට කළ හැකි යෝජනා මොනවද කියලා අපි යෝජනා කීපයක් ලියමු. පළවෙනි එක ලියන්න. බස් රථ සහ දුම්රිය ප්‍රමාණය වැඩි කිරීම. බස් රථ සහ දුම්රිය ප්‍රමාණය වැඩි කිරීම. ඊට පස්සේ බස් නැවතුම්පළවල් දුම්රිය ස්ථාන යන ආදිය සංවර්ධනය කිරීම. බස් නැවතුම්පළවල් දුම්රිය ස්ථාන යන ආදිය සංවර්ධනය කිරීම. ඊළඟ කාලසටහන් වලට අනුකූලව ධාවනය කිරීම. කාලසටහන් වලට අනුකූලව ධාවනය කිරීම සහතික කිරීම.
සහතික කිරීම. ඊළඟ සාධාරණ ගාස්තු ක්‍රම හඳුන්වා දීම. හයිවේ බස් එකේම ටිකක් ගාන වැඩි. සාධාරණ ගාස්තු ක්‍රම හඳුන්වා දීම. සාධාරණ ගාස්තු ක්‍රම හඳුන්වා දීම. ඊළඟ එක දිගුදුර ගමන් සේවා. ඒ කියන්නේ ටිකක් ඈත ප්‍රදේශ වලට යන බස් රථ තියෙන්නේ. ඒවා සමහර සතිවල තියෙනවා, සමහර සතිවල නැහැ. දිගුදුර ගමන් සේවා සහ රාත්‍රී ගමන් සේවා. දිගුදුර ගමන් සේවා සහ රාත්‍රී ගමන් සේවා. විධිමත් කිරීම. විධිමත් කිරීම. right ඊළඟ එක මගීන් වෙනුවෙන් ආචාර ධර්ම පද්ධතියක්. ඒතර ඒගොල්ලන් හොඳට සලකනවා මගීන්ට. මගීන් වෙනුවෙන් ආචාර ධර්ම පද්ධතියක් නිර්දේශ කිරීම. නිර්දේශ කිරීම. ඊළඟ මගීන්ගේ උපරිම ධාරිතාවේ ඉක්මවීම සම්බන්ධයෙන් වන නීති. මගීන්ගේ උපරිම ධාරිතාවය සම්බන්ධයෙන් වන නීති ආරක්ෂා කිරීමට අවශ්‍ය පියවර ගැනීම. ආරක්ෂා කිරීමට අවශ්‍ය පියවර ගැනීම. ඊළඟට ජ්‍යෙෂ්ඨ පුරවැසියන් ආබාධිතයින් ආදිය සඳහා විශේෂිත ප්‍රවාහනකම හඳුන්වා දීම. විශේෂිත ප්‍රවාහනකම හඳුන්වා දීම. විශේෂිත ප්‍රවාහනකම හඳුන්වා දීම. ඊට පස්සේ අබලන් ප්‍රවාහන මාධ්‍ය ඉවත් කිරීම. මේ කෑලි හැලි හැලි යන බස්වල තමයි සමහර ගම් වලට යන්න තියෙන්නේ. අබලන් ප්‍රවාහන මාධ්‍ය ඉවත් කිරීම. ඉවත් කිරීම. right අපි ඊළඟ කොටසට යමු. ඒකේ අහන්නේ මෙරට බස් රථ හිමියන් සහ බස් රථ මගීන් මුණ දෙන ගැටලු මොනවද කියලා අහන්නේ. ඒ කියන්නේ ප්‍රශ්නෙන් අහනවා අපේ පුතේ බස් රථ හිමියන් සහ ඒ වගේම බස් මගීන් මුණ දෙන්නා වූ ගැටලු මොනවද කියලායි අපෙන් අහන්නේ. දැන් බස් රථ හිමියෝ මුණ දෙන ගැටලුව තමයි සමහර මාර්ගවල තියෙන බස් රථ ප්‍රමාණය වැඩි. ඒතර එක බස් එකකටවත් හරියට බිස්නස් එකක් සෙට් වෙන්නේ නැහැ. මෙබලියන්
ඇතැම් මාර්ගවල බස් රථ හිමියන ඇතැම් මාර්ගවල බස් රථ ප්‍රමාණය වැඩි වීම. තව ආණ්ඩුවට ගාස්තු ගෙවන්න ඕනේ, නඩත්තු කරන්න ඕනේ. ඒවට විශාල වියදමක් යනවා. මෙහෙම ලියන්නේ. රජයේ ගාස්තු හා නඩත්තු වියදම් ඉහළ යාම. රජයේ ගාස්තු හා නඩත්තු වියදම් ඉහළ යාම. රජයේ ගාස්තු හා නඩත්තු වියදම් ඉහළ යාම. තව ඇතැම් මාර්ග අබලන් වීම. ඒවල ඉතින් බස් එක ලෝඩ් එක පිටින් දැම්මම බස් එක ඉවරයි. ඇතැම් මාර්ග අබලන් වීම. ඊට පස්සේ සේවක සම්පාදනයේ ගැටලු. දැන් ඔක්කොම උත්සාහ කරන්නේ දොස්තරලා වෙන්න. කොන්දොස්තරලා නෑ ඇත්තටම. හරි. බස් රථ සේවකීන්ගේ හිඟය. සේවකීන්ගේ හිඟය. right. බස් රථ හිමියෝ මුණ දෙන ගැටලුව. හරි මගින් මුණ දෙන ගැටලුව ලියමු. ප්‍රවාහන මාධ්‍ය තුල අත්‍යවශ්‍ය පහසුකම් නොමැති වීම. නැත්නම් පහසුකම් අඩු වීම කෙලින් ප්‍රවාහන මාධ්‍ය තුල අත්‍යවශ්‍ය පහසුකම් අඩු වීම. ඔය ගැබිනි මව්වරුන්ට වාඩි වෙන්න විතර නෙමෙයි ඒගොල්ලන්ට බබාලට කිරි දෙන්න පවා කර්ටන් එකක් දාලා වෙන් කරපු බස් රථ තියෙනවා ජපානයේ වගේ රටවල් වල. අපේ රටවල ඉතින් දිනෝ 1000කට පේනවා ඒ වැඩි. හරිද? right. ඊට පස්සේ ගාස්තු වරින් වර ඉහළ යාම. ගාස්තු වරින් වර ඉහළ යාම. ඊට පස්සේ බස් රථ සේවකීන්ගේ දුර්වල ආචාර ධර්ම වලට මුහුණ දීමට සිදුවීම. බස් රථ සේවකීන්ගේ දුර්වල ආචාර ධර්ම වලට මුහුණ දීමට සිදුවීම. right අපි පිටුවක 10 ඉන්නේ. හරි ඇති. ඊට පස්සේ අහනවා මෙරට පවතින මාර්ග තදබදයට පිළියම් යෝජනා කරන්න කියලා. දැන් පාරට සාමාන්‍ය පීක් වෙලාවල් කියලා අපි කියනවා සාමාන්‍ය උදේ 7:00 ඉඳලා උදේ 9 වගේ වෙනකන් උදේ 7 ඉඳලා උදේ 9 වගේ වෙනකන් ඒ වගේම හවස 4 ඉඳලා විශේෂයෙන්ම 5:00 6 විතර වෙනකන් සෑහෙන වාහන තදබදයක් අනිවාර්යෙන් පාරේ තියෙනවා. ඒවට ප්‍රායෝගික විසඳුම් ඇත්තටම ආණ්ඩුවත් අනුගමනය කරලා තියෙනවා. අපටත් යෝජනා ඉදිරිපත් කරන්න පුළුවන්. ගුවන් දැන් ටිකක් වාහන වැඩි ප්‍රදේශයක ගුවන් මාර්ගයක් දැම්මොත් ගුවන් පාලමක් වගේ දෙයක් දැම්මොත් ඒ ගුවන් පාලම් දිගටම යන වාහන ගුවන් පාලම් පාවිච්චි කරන. ඒතකොට තදබදය අනිවාර්යෙන් අඩු වෙනවා. නගර ආශ්‍රිතව අපිට පුළුවන් රථ ගාල් ඉදි කරන්න. ඒතකොට පාර දෙපැත්තේ වාහන නතර කරන්නේ හරි. ඊට පස්සේ තව අපිට පුළුවන් පවත්නා මාර්ග පුළුල් කරන්න විකල්ප මාර්ග හඳුල්ලා දෙන උමම් මාර්ග ඉදි කරන්න විශේෂයෙන් පදිකයින්ට. ඒතකොට මේ පදිකයෝ පාර පැනලා අර බ්ලොක් වෙන එක පොඩ්ඩක් අඩු වෙනවා. right මෙහෙම ලියන්න ටවුන් එකක සාමාන්‍ය මිනිස්සු හැම එක තැන් වලින් පිස්සෝ වගේ පාර පයින්නවා. ඉතින් එතකොට මේ වාහන ස්ලෝ වෙනකොට තමයි ට්‍රැෆික් එක කියන එක හැදෙන්නේ. මෙහෙම ලියන්න. කාර්යබහුල ස්ථානවලදී භාවිත කිරීමට ගුවන් පාලම් ඉදි කිරීම. ගුවන් පාලම් ඉදි කිරීම. ඊට පස්සේ ඊළඟ එක අංක 2 ප
පවත්නා මාර්ග පද්ධතිය පුළුල් කිරීම ටිකක් ලොකු කළා කාපට් කරාම නේද? පවත්නා මාර්ග පද්ධතිය පුළුල් කිරීම. ඊට පස්සේ නගරයට ප්‍රවේශ වීමට විකල්ප මාර්ග හඳුන්වා දීම. නගරයට ප්‍රවේශ වීමට විකල්ප මාර්ග හඳුන්වා දීම. ඊට පස්සේ පදිකයින් සඳහා භාවිත කිරීමට උමන් මාර්ග ඉදි කිරීම. ඔය කුරුණෑගලේම ළමයි තරම් පන්ති ඇරෙච්ච වෙලාවට ළමයි 2-3000ක් පාර හරහා මාරු වෙනවා. ඉතින් එතකොට ඇත්තටම වාහනයක් සෑහෙන වෙලාවක් නතර කරගෙන ඉන්න ඕනේ. ඒ සමහර බස් රථ රියදුරෝ විටක් එහෙම කන්නේ වෙලාව පාවිච්චි කරනවා. විට එහෙම ලෑහගෙන විට එහෙම කාලා තමයි යන්නේ. ඇයි ළමයි පාර පයින්න ඉවර යන්නේ. ඒක නිසා තමයි ටවුන් එකේ උමන් මාර්ගයෙම සෑහෙන ඉදි කරලා දෙන්නේ. කළුතර බෝධිය ගාව උමන් මාර්ගයක් ඉදි කරලා දෙනවා. මොකද බැතිමතුන් ඒ කියන්නේ මිනිසුන්ට ශ්‍රද්ධාව කියන එක තියෙනවා තමයි. සමහරව අන්ධබත්තිකෝ විදිහට වැඩ කරනවනේ. නේ? සමහර තැන්වල ට්‍රැෆික් එක කියන එක හිතා ගන්න බැරි තරම් තියෙනවා. දැන් ඔය විශේෂයෙන් පොයේ දවසක් වගේ ගත්තොත් එහෙම දැන් කළුතර නගරේ ඒ බෝධිය සහ ඒ පන්සල කියන ඒ දෙක මහා පාරේ වෙන් වෙලා තියෙනවා. සීසයිඩ් එකේ මුහුද පැත්තේ මේ බෝධිය තියෙනවා අනිත් පැත්තේ පන්සල තියෙනවා. ඉතින් මිනිස්සු බෝධිය පැත්තට ඉඳලා පන්සලටත් පන්සල පැත්තට ඉඳලා බෝධියටත් මේ දෙපැත්තට පාර මාරු වෙනවා. ඉතින් ඒතර ලොකු ට්‍රැෆික් එකක් හැදෙනවා. ඒ නිසා මිනිසුන්ට කියලා තියෙන්නේ මේ පාර හරහා උමම් මාර්ගයක් ගොඩනගලා තියෙනවා. ඒ දෙපැත්තට මාරු වෙන උමම් මාර්ගේ පාවිච්චි කරන්න කියලා. නැත්නම් ඔය වයසක අම්මලේම සමහරවල් ළමයි බුද්ධාලම්බන ප්‍රීතිය වැඩි වෙලා මේ මල් වට්ටිය මේ මතේ තියාගෙන බෝධිය දිහා බලාගෙන පාර පයින්නවා. ඉතින් සමහරට කොළඹ කළුතර නැත්නම් ගාල්ල කොළඹ යන වේගයෙන් යන බස් එකකට තමයි ඉතින් එයාගේ මේ අවසාන කැමැත්ත සිද්ධ වෙන්නේ ඒකට අන්න. ඉතින් අර ශ්‍රද්ධාවෙන් යන නිසා සමහරට දිවි ලෝකෙ ඉපදෙන්න බොහෝ ඉඩකඩ තියෙනවා. හරිද? ඉතින් ඒක වළක්වන්න තමයි මේ අර උමම් මාර්ගයක් ඉදි කරලා දෙන්නේ. දැන් ඉස්කෝලවල ගාව ළමයි එහෙට මෙහෙට පයින්නවා. නේ? ඉතින් එතකොට ඒ නිසා අපිට තදබදේ අඩු කරන්න උමම් මාර්ග ඉදි කරන එක යෝජනා කරන්න පුළුවන්. පදකෙන් සඳහා උමම් මාර්ග ඉදි කිරීම. පදකෙන් සඳහා උමම් මාර්ග ඉදි කිරීම. ඊට පස්සේ පදික වෙළඳ කටයුතු තහනම් කිරීම. පදිකෙන්ට හදලා තියෙන පදික මාරුවේ වෙළඳාම් කටයුතු කරාම මොකද වෙන්නේ? පදිකෝ පාට පයින්න ඕනේ. හරි? එතකොට ඒක කරදරයිනේ. එතකොට තමයි ට්‍රැෆික් එක හැදෙන්නේ. හරි පදික වෙළඳාම තහනම් කිරීම. ඊළඟ කාර්යාල සහ පාසල් වේලාවන් විවිධාංගීකරණය. පොඩ්ඩක් පැය භාගයක් එහාට මෙහාට කරගෙන එක එක ටයිම් එකට කාර්යාල පටන් ගන්නවා. කාර්යාල සහ පාසල් වේලාවන් විවිධාංගීකරණය. තව අබලන් වාහන ධාවනයට අවස්ථාව නොදීම. දැන් කෑලි හැලි හිමිසරේ පාරේ යන්න ගියාම මොකද වෙන්නේ? ට්‍රැෆික් එක හැදෙනවා. මිනිස්සු කියන්නේ නාකි බල්ලෝ කොළඹ යනවා වගේ කියලා හිමින් යන්නේ නේද? අබලන් වාහන ධාවනයට ඉඩ නොදීම. ඊට පස්සේ නගරයේ ආසන්නයේ විශාල රථගාල ඉදි කිරීම. එතකොට අපිට ඒ රථගාලේ දාලා ඉන්න පුළුවන්. නගරයේ ආසන්නයේ විශාල රථගාල ඉදි කිරීම. විශාල රථගාල ඉදි කිරීම. ඊට පස්සේ හැකිතාක් පොදු මාධ්‍ය භාවිතයට ජනතාව පෙළඹීම. පොදු මාධ්‍ය භාවිතයට ජනතාව පෙළඹීම.
හොඳයි ඒ පිටුවේම අපිට ඊළඟට තියෙන ප්‍රශ්න තමයි මගී ප්‍රවාහනයේදී සපුරාලිය යුතු නීතිමය අවශ්‍යතා කවරේද කියලා බස් රථයක් ගැන හිතමු පුතේ. මගින්න දැන් ගෙදර බස් එකක් තියෙනවා කියලා අපිට ඕන පාරවල ඉන්න මිනිසුන්ව දාගෙන හිත නිතර ගණන් මිනුම් ගන්න බෑ. ලංකාවේ මේ මගීන්ව ප්‍රවාහනය කරන්න නම් ඒ සඳහා තියෙනවා මාර්ගස්ස මගී ප්‍රවාහන අධිකාරිය කියලා ආයතනයක්. ඒ ආයතනයට ගිහලා අවසර ගන්න ඕන. ඊට පස්සේ ඒගොල්ලෝ අපිට වෙන් කරලා දෙනවා යම්කිසි පාරක්. ඒ කියන්නේ රූට් එකක්. ඒකට රූට් පර්මිට් එක කියන්නේ මාර්ග දාවන අවසර පත්‍රය ගන්න ඕන. ඒතකොට තමයි කොළඹ හොරණ ඒ වගේ පාරවල් වල Tamanට මගී ප්‍රවාහනය කරන්න පුළුවන්. ඒතකොට කොන්දොස්තරවරයා සහ රියදුරවරයා අනිවාර්යෙන් නිලැඳුම් අඳින්න ඕන. ප්‍රවේශ පත්‍ර නිකුත් කරන්න ඕනේ. ඒව තමයි තියෙන නීති. මෙහෙම ලියන්න. නීතිමය අවශ්‍යතා. මගී දාවන අවසර පත්‍රය ලබා ගැනීම. මගී දාවන අවසර පත්‍රය කියලා කියන්නේ මගීන්ව ගෙනියන්න තියෙන අවසර පත්‍රය. මගී දාවන අවසර පත්‍රය ලබා ගැනීම. ඒ වගේම මාර්ග දාවන අවසර පත්‍රය ලබා ගැනීම. මාර්ග දාවන අවසර පත්‍රය ලබා ගැනීම. ඊට පස්සේ කොන්දොස්තරවරයා නැත්නම් බස් රථ සේවකීන් විසින් නිලැඳුම් භාවිත කිරීම. නිලැඳුම් භාවිත කිරීම. ඊට පස්සේ මගීන් වෙත નિયમિત ප්‍රවේශ පත්‍රයක් ලබා දීම. මගීන් වෙත નિયમિત ප්‍රවේශ පත්‍රයක් ලබා දීම. මාර්ග අංකය බස් රථයේ සටහන් කිරීම. HR 120 KL 150 ඒ වගේ තියෙනවා නම්බර්ස් 38න් 8 138 කොට්ටාව කොළඹ බොහොම ප්‍රසිද්ධ අංකයක් මාර්ග අංකයක් 120 කොළඹ හොරණ පාර ඒ වගේ මාර්ග අංකය සටහන් කිරීම. ඒ තමයි මගී ප්‍රවාහනයේදී සපුරාලිය යුතු අවශ්‍යතාව වෙන්නේ. හරි. එමනම් අපි ඊළඟ කොටසට ඊළඟ මාතෘකාව පිළිබඳව සාකච්ඡා කරමු. අපි දැන් කතා කළේ පුතේ මහා මාර්ග ප්‍රවාහනය සහ මගී ප්‍රවාහනය කියන පැතිකඩයන් ටික තමයි සාකච්ඡා කළේ. දැන් පුතාලා මහා මාර්ග ප්‍රවාහනයේ තියෙන වාසි අවාසි ලක්ෂණ පිළිබඳව දන්නවා. හරි ඊට පස්සේ අපි දුම්රිය ප්‍රවාහනය පිළිබඳව සාකච්ඡා කරමු. දුම්රිය ප්‍රවාහනය පිළිබඳව. ඇත්තටම 1928 විතර වෙනකම් ලංකාවේ සෑහෙන තත්ත්වයක් තිබුණා දුම්රියට. හැබැයි පෞද්ගලික අංශයේ විසින් බස් රථ ආරම්භ කිරීමත් ඒ වගේම පෞද්ගලික වාහන භාවිතය වැඩිවීමත් නිසා දුම්රියේ ජනප්‍රියභාවය සාමාන්‍යයෙන් ක්‍රමක්‍රමයෙන් අඩු වෙලා තියෙනවා. දැන් ලංකාවේ මුළු මගී ජනතාවගෙන් 5% විතර වගේ ප්‍රමාණයක් තමයි දුම්රිය පාවිච්චි කරන්නේ. ගොඩක් වෙලාවට බස් රථ සහ පෞද්ගලික මාධ්‍ය තමයි පාවිච්චි කරන්නේ. ඉතින් ඒවට අඩු තෝරා ගැනීමකට හේතු තියෙනවා. එකක් තමයි මේවා කාලසටහනට අනුව ධාවනය වෙන්නේ නැහැ. සමහරවිට සිග්නල් ප්‍රශ්න වගේ දේවල් තියෙන හින්දා. හරි. අනිත් එක තමයි මේවෙන් ගමනාන්තයේත් එක් භාවිත කරන්නේ ඔෆිස් එක ගාවින් බහින්න බෑනේ. එතන නම් තමයි ත්‍රිවිල් එක යන්න වෙනවා. හරි ගමනාන්තයට භාවිත කරන්න බෑ. නිශ්චිත අර ඉස්සරහා හෝල්ඩ් බහිනවා කියලා දුම්රියෙන් බහින්න බෑ. ඉස්සරහා හෝල්ඩ් බහිනවා කියලා බස් එකෙන් බහිනවා කියලා දුම්රියෙන් බහින්න බෑ. එහෙම Tamanට කැමති නම් බැහැතෑගි. ඉතින් ඒ අන්තිම බැස්ම තමයි. හරි. ඉතින් ඒ දුම්රිය ජනප්‍රිය නොවෙන්න හේතු. හරි නැත්නම් පාඩු ලබන්න හේතු. ඉතින් මේ අනිත් එක තමයි මේ දුම්රිය දෙපාර්තමේන්තුවේ අධික සේවක පිරිසක් ඉන්නවා. ඒ අධික සේවක පිරිස නඩත්තු කරන්න මේ ටිකක් අමාරුයි. අනිත් එක තමයි නොමිලේ සේවා සපයන්න වෙනවා. දැන් රජයේ භාණ්ඩ ප්‍රවාහනය කිරීම මේ වගේ දේවල් නොමිලේ සේවාවන් සපයන්න වෙනවා. ඒ ඔන්න ඔය කාරණාවන් මත අනිත් ප්‍රවාහන වලට වඩා දුම්රිය කියන එක පොඩ්ඩක් ඇත්තටම මේ ජනප්‍රියභාවය අතින් ගත්තත් පොඩ්ඩක් අඩුයි ඒක. හරි. නමුත් මෙහෙමයි වාසි තියෙනවා. දැන් දිගුදුර ගමන් වලට අනිවාර්යෙන් මේක යෝග්‍යවත්. සංචාරක කටයුතු වලට ඊටාම යෝග්‍යවත්. හරි.
ඒ වගේම භාණ්ඩ ප්‍රවාහනය කරනකොට වැඩි ධාරිතාවයක් අනිවාර්යයෙන්ම තියෙනවා. රජයේ භාණ්ඩ බෙදා හැරීම සඳහා අතිශයින් වැදගත් වෙනවා. ඉතින් ඒ නිසා දුම්රිය කියන එක අදටත් නොනසී පවතිනවා. මේක දියුණු කරන්න නම් අනිවාර්යෙන් ගාස්තු වැඩි කරන්න ඕනේ, නව එන්ජින් මිලදී ගන්න ඕනේ. ඊට පස්සේ දුම්රිය තුල සුව පහසුභාවය කියන එක වැඩි කරන්න ඕනේ. දිගු දුර ගමන් සේවා තව ඩිස්ටන්ස් වලට ලොන් ඩිස්ටන්ස් යන කෝච්චි ප්‍රමාණය වැඩි කරන්න ඕනේ. ඉතින් එහෙම කළොත් මේක දියුණු කරන්න පුළුවන්. හරි? රයිට්. එහෙනම් අපි දුම්රිය ප්‍රවාහනය පිළිබඳව බලමු. දැන් ඔබ දන්නවා දුම්රිය ප්‍රවාහනය කොටස් දෙකකට බෙදනවා කියලා මූලික වශයෙන් මොනවාද? මගී දුම්රිය තියෙනවා. අනිත් එක තමයි මොකද්ද? භාණ්ඩ දුම්රිය තියෙනවා. මගී සහ භාණ්ඩ දුම්රිය තියෙනවා. හරි? මගී සහ භාණ්ඩ දුම්රිය තියෙනවා. රයිට්. හරි. එහෙනම් අපි ලියමු බලන්න මේම. ලියමු බලන්න මේ. අපෙන් අහනවා දුම්රිය මාර්ග අපේ මාර්තුකාව දුම්රිය මාර්ග ප්‍රවාහනය. පුතාලා බලලා highlight කරගන්න මේ ඡේදේ. ඒ ඡේදේ තියෙනවා ලංකාවේ දුම්රිය මාර්ග 3යි තියෙන්නේ. දුම්රිය මාර්ග 3 තියෙනවා. මුහුදු බඩ තියෙනවා. මුහුද අයිනෙන් යන්නේ. සුනාමියේදී එහෙම අර රේල් පීරි කැරකෙට ගියේ ඒ මුහුදු බඩ මාර්ගයේ ඒවා. උඩරට මාර්ග තියෙනවා. උඩරට මාර්ග තියෙනවා. ඒ වගේම උතුරු දුම්රිය මාර්ග නැත්නම් උතුරු මැද දුම්රිය මාර්ග තියෙනවා. හරි එමනම් අපි කෙලින්ම වාසිලියමු දුම්රියේ මහා මාර්ග ප්‍රවාහණයට වඩා ගමන් ගාස්තු අඩුවීම. ගමන් ගාස්තු විතරයි අඩු. ගමන් ගාස්තු අඩුවීම. වාසිය. ගමන් ගාස්තු අඩුවීම. ඊට පස්සේ විශාල ධාරිතාවයක යුක්ත වීම. විශාල ධාරිතාවයක යුක්ත වීම. තව එකක් තව වාසියක් සංචාරක කර්මාන්තය සඳහා වැදගත් වීම. සංචාරක කර්මාන්තය සඳහා වැදගත් වීම. සංචාරක කර්මාන්තය සඳහා වැදගත් වීම. ඊට පස්සේ පෞද්ගලික අංශයේ ප්‍රවාහන ඒකාධිකාරය බිඳ දැමීමට වැදගත් වීම. පෞද්ගලික අංශයේ ප්‍රවාහන ඒකාධිකාරය බිඳ දැමීමට වැදගත් වීම. ඊට පස්සේ අධිවේගී දුම්රිය භාවිත කිරීම තුළින් එක්ස්ප්‍රස් කියලා කියන්නේ අධිවේගී දුම්රිය කොහොමද නවත්තන්නේ? අධිවේගී දුම්රිය භාවිත කිරීම තුළින් කාලය ඉතිරි කරගත හැකි වීම. කාලය ඉතිරි කරගත හැකි වීම. right අවාසි වලට යමු. අවාසි ළමයි මාර්ග සීමිතයි. හැමතැනටම යන්න බෑ. ඒතර ගමනාන්තර භාවිත කරන්න බැරි කමක් තියෙනවා. අනිත් එක තමයි අපිට ඕන වෙලාවට කෝච්චි නෑ. ඒ කියන්නේ සාපේක්ෂව සුලභ නෑ. නේද? හරි. ඊට පස්සේ සමහර ඒවා නියමිත කාලසටහන අනුව එන්නෙත් නෑ. මාර්ග සහ මාධ්‍ය නඩත්තු වියදමුත් ටිකක් වැඩි. හරි. පෞද්ගලික මාධ්‍ය භාවිත කරන්න බෑ. කෙටි දුර ගමන් එහෙම යනකොට ස්ලෝ යන්නේ. හිමින් දැන් දුම්රියක් එකපාරට අවිලා මේ මෝටර් රථයක් වගේ මේ
මේ වංගු ගන්න මේ බ්‍රේක් ගහන්න බෑ. ඒවා බොහොම හිමිසරේ තමයි වංගු ගැනීම සහ බ්‍රේක් ගැනීම කියන එක කරන්නේ. ඒ අතරම ළඟ ධාවනය වෙනවා නම් වැඩි වෙලාවක් අනිවාර්යෙන් යනවා. right බලන්න මාර්ග ප්‍රමාණය සීමිතයි, නඩත්තු වියදම අධිකයි, කාලසටහන ක්‍රියාත්මක වෙන්නේ නැහැ, මාධ්‍ය සංඛ්‍යාව සීමිතයි, කෙටි දුර ගමන් සඳහා යෝග්‍ය නොවීම, ඒ වගේම පෞද්ගලික මාධ්‍ය නඩත්තු නොකිරීම, ගමනාන්තයේතෙක් භාවිත කළ නොහැකි වීම. මේ වගේ අවාසිදායක දේවල් අනිවාර්යයෙන්ම තියෙනවා. right ඊට පස්සේ අපි යමු දුම්රිය ප්‍රවාහන විධිමත් කරන්න මෑත කාලවල අරන් තියෙන පියවර මොනවද කියලා අපි බලමු. දුම්රිය ප්‍රවාහන විධිමත් කරන්න. right මෙහෙම ලියන්න. නවීන දුම්රිය එන්ජින් මිලදී ගැනීම. නවීන දුම්රිය එන්ජින් මිලදී ගැනීම. දුම්රිය මාර්ග අලුතෙන් ඉදි කිරීම. ඔය උතුරු මැද එහෙම දුම්රිය මාර්ග නේද? දුම්රිය මාර්ග අලුතෙන් ඉදි කිරීම. හම්බන්තොටට යනකම් දැන් දුම්රිය මාර්ගය හදනවනේ. right ඊට පස්සේ දුම්රිය ස්ථාන වැඩි දියුණු කිරීම. පේන් ටිකක් එහෙම ගහලා මල් ටිකක් එහෙම බවලා නේද? දුම්රිය ස්ථාන වැඩි දියුණු කිරීම. දුම්රිය නඩත්තු සේවා පරිගණකගත කිරීම. දුම්රිය මාර්ග නඩත්තු සේවා පරිගණකගත කිරීම. කොහේ හරි දුම්රිය මාර්ගයක පීලි පැනිල්ලක් මොන හරි අවුලක් තියෙනවා නම් ඒක ඉන්ඩිකේට් කරනවා ඒ අදාළ ඉංජිනේරු ස්ථානවලට. දුම්රිය මාර්ග අලුත් වැඩියා කිරීම පරිගණකගත කිරීම. ඊට පස්සේ ඊළඟ එක රජයේ ප්‍රවාහන කටයුතු භාණ්ඩ ප්‍රවාහන කටයුතු සඳහා සෑම විටම රජයේ භාණ්ඩ ප්‍රවාහන කටයුතු සඳහා සෑම විටම දුම්රිය යොදා ගැනීම. දුම්රිය යොදා ගැනීම. ඊළඟ එක සංචාරක දුම්රිය කටයුතු නැවත ආරම්භීම. සංචාරක දුම්රිය කටයුතු නැවත ආරම්භීම. සංචාරක දුම්රිය කටයුතු නැවත ආරම්භීම. right ඊළඟට තව මෑත කාලන උපන තියෙන ලියමු. දුම්රිය ගාස්තු සංශෝධනය කිරීම. චුට්ටක් වැඩි කරලා තියෙන්නේ ගාස්තු දැන්. දුම්රිය ගාස්තු සංශෝධනය කිරීම. සංශෝධනය කිරීම. ඊට පස්සේ මහාමාර්ග ප්‍රවාහන කටයුතු සමග දුම්රිය ප්‍රවාහන කටයුතු සම්බන්ධ කිරීම. ඒ කියන්නේ බස් එකක් නැති වෙලාවට කෝච්චියක් දාන්න වගේ ඒ වගේ විශේෂයෙන් දිගුදුර සේවාවලට මහා මාර්ග ප්‍රවාහනය සමග දුම්රිය සේවා සම්බන්ධ කිරීම.
right. ඔය තමයි මෑත කාලන උපනතීන් වෙන්නේ. ලංකාවේ දුම්රිය සේවාව අකාර්යක්ෂම වෙන්න හේතු සමාජ විභාගයේදී අහනවා පුතේ දුම්රිය කියන්නේ දෙපාර්තමේන්තුවක්. ඉතින් ඒවේ අධික සේවක ප්‍රමාණයක් ඉන්නවා. ඉතින් දුම්රිය එන්ජින් පෙට්ටි මිලදී ගන්නකොට වංචා දූෂණ නාස්තිය කියන එක උපරිමයෙන් සිද්ධ වෙනවා. ඒ වගේම පූර්ණ රාජ්‍ය හිමිකාරත්වයක් තියෙන ආයතනයක් නිසා එක එක ඇමතියා කියන වැඩ ටික මේකට කරන්න වෙනවා. ඒක දේශපාලන මැදිහත් වීම කියන එක වැඩි. ඉතින් ඒ නිසා වෘත්තීය සමිතිත් වැඩි වෙලා තියෙනවා. හරි. වෘත්තීය සමිති ප්‍රමාණයත් ඉතින් වැඩි වෙලා තියෙනවා. ඉතින් ඒගොල්ලෝ වැඩ කරනවට වඩා කරන්නේ තමන්ගේ අයිතිවාසිකම් දිනා ගන්න උත්සාහ කරන එක. හරි. ඉතින් රජයේ වුණත් මේක දිගටම පාඩුයි දුම්රිය කියන එක රජයේ වුණත් පාඩු ලබන තැනකට තමන්ගේ සල්ලි යොදවන්න කල්පනා කරන්නේ නැහැ. ඒතර රාජ්‍ය ප්‍රතිපාදන වර්ෂයෙන් වර්ෂයට මේකට අඩු වෙනවා. ඒකයි ප්‍රශ්න තියෙන්නේ. හරි බලන්න මෙරට දුම්රිය ප්‍රවාහනයේ අකාර්යක්ෂම වීමට හේතු මොනවද කියලා එකක් බලදාලගේ කළමනාකරන දුර්වලතා හයිලයිට් කරගන්න. මාධ්‍ය සහ මාර්ග නිසි පරිදි නඩත්තු කරන්නේ නැහැ. පිරිවැයට සරල ප්‍රතිලාභ ලැබෙන්නේත් නැහැ. හරි උතින වාර්ෂික රජයේ මුදල් වෙන් කිරීම අඩු වෙනවා. මහා මාර්ග ප්‍රවාහනයේත් කිසිම සම්බන්ධයක් නැතුව දුම්රිය ධාවනය කරනවා. අධික සේවක ප්‍රමාණයක් ඕක ඇතුලේ ඉන්නවා. ඉතින් ඒක නිසා අර මේ ඔපරේෂන් කොස්ට් එක හරි වැඩි. ඒ කියන්නේ පවත්වාගෙන යාමේ පිරිවැය අනිවාර්යෙන් වැඩි මේකේ. හරි බලන්නේ මේ දුම්රිය සම්බන්ධයෙන් පොඩි ඡේදයක් දාලා තිනවා මේක මේ පිරිහුණා දුම්රිය සේවය අලාභ ලැබුවා. ඒ නිසා මේ 2005 වර්ෂයේදී මේක ප්‍රතිසංවිධානය කිරීමේ අවශ්‍යතාවය තිබුණා. කොහොමුණත් මේක රාජ්‍ය සංස්ථාවක් හෝ රාජ්‍ය සමාගමක් බවට පත් වුණොත් ඇත්තටම දියුණු වෙලා එයි. හරි. කෙටි ප්‍රශ්න තුනක් තියෙනවා දරුවනේ දෙකක් තියෙනවා කෙටි ප්‍රශ්න දෙක ඉවර කරන්න උතන. වීඩියෝ එක නතර කළාම කරන්න ඕන. හරි ඒකේ බලන්න මහා මාර්ග පරිවහනය සහ දුම්රිය පරිවහනයේ වාසි කීපයක් පහත දැක්වෙනවා. මහා මාර්ග ප්‍රවාහනය හා සසඳන කල දුම්රිය ප්‍රවාහනයේ වාසි විතරක් තියෙන්නේ කොතනද කියලා අහනවා. බරින් වැඩි භාණ්ඩ ප්‍රවාහනය කරන්න පුළුවන් දුම්රියේ ප්‍රවාහන පිරිවැයත් අඩුයි. භාණ්ඩ වලට ගැලපෙන මැදිරිත් තියෙන. ඒතර 1 2 තමයි උත්තරය අංක 3. ලංකාවේ මහා මාර්ග ප්‍රවාහනට සාපේක්ෂව දුම්රිය ප්‍රවාහනයේ අවාසිය බැඳලා තියෙන මොකක් එක්කද කියලා අහනවා. ඇත්තරම වෙලාවට එන්නේ නැති එක තමයි තියෙන ලොකුම ප්‍රශ්නේ. ඒ කියන්නේ මොකක්ද? සුලභතාවයේ සමග. හරි. ඊට පස්සේ අපෙන් අහනවා රටක පරිවහන ව්‍යුහය කියන්නේ මොකක්ද කියලා. පරිවහන පද්ධතියයි පරිවහන ව්‍යුහයයි කියන්නේ දෙකක්. පරිවහන පද්ධතිය කියන්නේ මාර්ගයේ මාධ්‍ය බලයේ පර්යන්තය කියන හතරම එකතුව. ව්‍යුහය කියන්නේ ලංකාවේ තියෙන මාර්ග බෙදලා තියෙන විදිය සහ එම මාර්ගවල ධාවනය වන වාහන. මාර්ග සහ වාහන තමයි එතෙන්දී අහන්නේ. රයිට්. මෙහෙම ලියන්න. මෙහෙම ලියන්න. මෙරට ප්‍රවාහන කටයුතු සඳහා පවතින මෙරට ප්‍රවාහන කටයුතු සඳහා පවතින මාර්ග පද්ධතිය සහ ඒවායේ ධාවනය වන මාධ්‍යවල එකතුවයි. ඒවායේ ධාවනය වන මාධ්‍යවල එකතුවයි. right.
ඊට පස්සේ එනවා දුම්රිය සහ මහා මාර්ග අතර වෙනස්කම් ලියන කොටස. අපි ලියමු වෙනස්කම් දුම්රිය පැත්තේ ලියන්න පෞද්ගලික මාධ්‍ය නඩත්තු කළ නොහැක. පෞද්ගලික මාධ්‍ය නඩත්තු කළ නොහැක. අනිත් පැත්තේ පෞද්ගලික මාධ්‍ය නඩත්තු කළ හැක. දුම්රිය ප්‍රවාහන ගාස්තු අඩුය. ප්‍රවාහන ගාස්තු අඩුය. අනිත් පැත්තේ සාපේක්ෂව ඉහළය. සාපේක්ෂව ඉහළය. දුම්රිය ධාරිතාවය ඉහළය. අනිත් පැත්තේ සාපේක්ෂව අඩුය. ධාරිතාවය ඉහළය. අනිත් පැත්තේ සාපේක්ෂව අඩුයි. දුම්රිය සාපේක්ෂව සුලභ නොවේ. හැම වෙලාවෙම බලන්න බෑ. මහා මාර්ග සාපේක්ෂව සුලභ වේ. right ඊට පස්සේ දුම්රිය අපි ලිව්වද ගමනාන්තයේ තෙක් භාවිත කළ හැක අනිත් පැත්ත නොහැක කියලා. sorry ගමනාන්තයේ තෙක් භාවිත කළ නොහැක අනිත් පැත්තේ භාවිත කළ හැක. ගමනාන්තයේ තෙක් භාවිත කළ නොහැක අනිත් පැත්තේ භාවිත කළ හැක. දුම්රිය අනතුරු සාපේක්ෂව අවමය අනිත් පැත්තේ අනතුරු සාපේක්ෂව ඉහළය. ඇයි මාධ්‍ය ප්‍රමාණය වැඩි නේ පුතේ? අනතුරු සාපේක්ෂව අවමය අනිත් පැත්තේ සාපේක්ෂව ඉහළය. right ඊට පස්සේ questions දෙකක් තියෙනවා බලන්න පුතේ. ව්‍යාපාර කටයුතු වල සංවර්ධනය උදෙසා ප්‍රවාහනයේ උපකාර වුවද එමගින් ස්වභාවික හා මානව පරිසරයට වන බලපෑමද විශාලයි. මේ ප්‍රකාශය විමසන්න. මෙහෙමයි ඉතින් පාරවල් හදනකොට කියන්නේ ප්‍රවාහනය කියන එක උපකාරක සේවාවක් විදිහට සෑහෙන්න ඕනේ. නමුත් පාරවල් හදනකොට වාතය, ජලය, පස කියන ඒවා අනිවාර්යෙන් දූෂණය වෙනවා. ඊට අමතරව ජනතාවගේ වාසස්ථාන අහිමි වෙනවා. නේ ජනතාවගේ පාරවල් හදනකොට ගෙවල් වල බාගවල් කැඩලා යනවා හිටපු ගමන්. දැන් කුස්සියයි හාලේ විතර ඉතුරු වෙන්නේ. ඉස්සරහා කැල්ල කැඩලා ගිහින්. නමුත් සමහරට මිනිසුන්ට මේ වෙලාවක් නැහැ. ඒ කියන්නේ වෙලාවක් නැහැ මේ ගියක් හදාගන්න. ඒ කැඩිච්ච කෑල්ලෙම ඉන්නවා. සාලෙට ආපු ගමන් බස් එකේ නැගතේ. බත් එක බෙදාගෙන සාලෙන් වාඩිලා ටීවී බලනකොට කනක් ඇහෙන්නේ නැහැ. කන ගාවින් තමයි ලේරෙන බස් යන්නේ. හරි. සමහර උන්ගේ ගෙවල් මැද්දෙන් පාරවල් යනවා টয়ලට් එක පැත්තක පාර ගෙදර අනිත් පැත්තේ. අදිසිරි බඩේ අමාරුවක් එහෙම හැදුනොත් පාර වැඩ ගන්න එක තමයි ලොකුම අමාරුකම. ඒ විහිළුවට කිව්වේ. ඉතින් ඒ වගේ මිනිසුන්ගේ ජනාවාස වාසස්ථාන නැති වෙනවා. දැන් පාරයිනේ කඩයක් දාගෙන හිටපු එක්කෙනෙක්ට ඒ කඩෙත් එක්ක එයාගේ ගෙදර කොටසක් කැඩෙනවා. අයියාට කඩේ දාගන්න ටිකක් අමාරුයි. ඉතින් ඒක නිසා මේ ඒ වගේ ගැටලු අනිවාර්යයෙන්ම තියෙනවා. හරි. හරි. ඒව තමයි මේ මානව පරිසරයට අනිතික අනුතුරු වලින් අවයව අහිමි වීම සහ ජීවිත අහිමි වීම කියන විශාල මට්ටමක තියෙනවා. මෙහෙම ලියන්න. මෙහෙම ලියන්න. ප්‍රවාහන කටයුතු උපකාරක සේවාවක් ලෙස වැදගත් වුවද ප්‍රවාහන කටයුතු උපකාරක සේවාවක් ලෙස වැදගත් වුවද වැදගත් වුවද
මාර්ග ඉදිකිරීමේදී පරිසර පද්ධතිය විනාශ වේ. පරිසර පද්ධතිය විනාශ වේ. එසේම මාධ්‍ය ධාවනය කිරීමෙන් ඇතිවන ශබ්ද දූෂණය, වායු දූෂණය, මාධ්‍ය ධාවනය කිරීමෙන් ඇතිවන වායු හා ශබ්ද දූෂණයේද විශාලය. වායු හා ශබ්ද දූෂණයේද විශාලය. එසේම ජනතාවගේ වාසස්ථාන අහිමි වීමේ ප්‍රවණතාවයේ මත ජන ජීවිතයටද හානි සිදු විය හැක. ජන ජීවිතයටද හානි සිදු විය හැක. හරි. ඒ වගේ උත්තරයක්. ඊට පස්සේ ඒකම ඊළඟ පිටුවේ තියෙන ප්‍රති ප්‍රශ්නයක් බලන්න. ඊළඟ පිටුවේ උඩ කොටසේ ප්‍රවාහනයේ සමාජ පිරිවැය හා පෞද්ගලික පිරිවැය. පළවෙනි වීඩියෝ එකේදී ඔක කතා කරා. පෞද්ගලික පිරිවැය කියලා කියන්නේ අපි ප්‍රවාහන මාධ්‍ය වෙනුවෙන් දරන වියදම තමයි පෞද්ගලික පිරිවැය. ඒ කියන්නේ පෙට්‍රල් වලට නඩත්තු වියදම්, ඒ වගේම රියදුරු වටුප් වගේ දේවල් ඒවා පෞද්ගලික පිරිවැය. හැබැයි ඇතිවන පරිසර දූෂණය වගේ දේවල් මොනවාද? ඒවා විල සමාජ පිරිවැය ගැන තමයි ගන්න වෙන්නේ. මෙහෙම ලියන්න. ප්‍රවාහකයා විසින් ප්‍රවාහන කටයුතු වෙනුවෙන් දරන ප්‍රවාහන කටයුතු සඳහා කටයුතු වෙනුවෙන් දරන ඉන්ධන සේවක වැටුප්, ඉන්ධන සේවක වැටුප් යනාදිය පෞද්ගලික පිරිවැය වන අතර පෞද්ගලික පිරිවැය වන අතර ප්‍රවාහන කටයුතු නිසා සමාජයට දැරීමට සිදුවන පරිසර දූෂණය අනතුරු වැනි දෑ පෞද්ගලික පිරිවැය ලෙසද හැඳින්විය හැක. වැරදුනා. සමාජ පිරිවැය ලෙසද හැඳින්විය හැක. පරිසර දූෂණය අනතුරු යනාදී සමාජ පිරිවැය ලෙසද හැඳින්විය හැක. හරි. එහෙමනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් සාකච්ඡා කරමු ගුවන් ප්‍රවාහනයේ සහ මේකේ අනිකුත් කරුණු කාරණා ටික. ආයුබෝවන්.